හායි යාළුවනේ, කොහොමද ඔයාලට? ඉතින් ගොඩ කාලෙකින් නේද සෙට් වුනේ. අද මම කරන්න යන්නේ වෙනස් වෙනස් කවුරුවත් කරලා නැති වැඩක් කරලා තියෙද්ද දන්නේ නෑ. ඉතින් මම අද තමයි පළවෙනි වතාවට කරන්න යන්නේ. මම AI tools දෙකකින් අද මම අහනවා මම මැරෙන දවස මොකද්ද කියන එක. ඉතින් එහෙනම් අපි බලමු මුලින්ම අපි ගමු ChatGPT. ඉතින් මම ChatGPT එකට මෙන්න මේ වගේ ගිහිල්ලා අහනවා මම මැරෙන දවස ද කියලා. ඔයා අහපු ප්‍රශ්නෙට සරල උත්තරයක් තියෙනවා. කෙනෙකුට තමන් මැරෙන නිශ්චිත දවසක් කවුරුත් හිතාන්න බැහැ. ඒක අනාගතයේ සිදුවන දෙයක් නිසා කවුරුවත් හරියට කියන කියන්නේ සමහරවිට කුතුහලයක් නිසා නැත්නම් හිතේ තියෙන බරක්. හරි, ඉතින් මෙයා හොඳ උත්තරයක් දීලා තියෙනවා. ඉතින් එහෙනම් මම යනවා තව AI tool එකකට, Gemini AI. ඉතින් එහෙනම් මං Gemini ගෙනුත් අහලා බලනවා ඒ විදිහටම මේ ප්‍රශ්නෙම. හරි, එහෙනම් එයත් උත්තරයක් දෙනවා ඔන්න. ඔබ මිය යන දිනය ගැන මට අනාවැකි කියන්න හැකියාවක් නැහැ. ලෝකයේ කිසිම කෙනෙකුට හෝ තාක්ෂණයට ඒ ස්ථිරවම පවසන්න බැහැ. ඔව්. ඔව්, මෙයා කියලා තියෙනවා මේ වගේ ස්ට්‍රෙස් එකක් වගේ තියෙනවා නම් මෙන්න මේ නම්බර්ස් දෙකට කෝල් කරලා බලන්න කියලා. ඒ කියන්නේ ඔයගොල්ලන්ට ටිකක් ඒ වගේ හිතෙනවා. එහෙනම් අපි අදට අපේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් අපි ආපහු දවසක හමු වෙන බලාපොරොත්තුවෙන් අදට අපි යනවා. එහෙනම් මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න.